Guys, ada මං අරන් ආවා Galaxy A05 එකක්. right මේක ඇවිල්ලා 6GB 128 internal memory version එක. right ඔයාලට බලන්න පුළුවන් seal pack එකක් තියෙන්නේ. right okay අපි එන මේක unbox කරලා බලමු. right මේ A05 එක unbox කරලා බලමු. right ඇත්තටම මේක මම ගත්තේ 48,000 වගේ ප්‍රයිස් එකකට. right සමහර විට මේක ඊට වඩා අඩු ප්‍රමාණයකට ගන්න පුළුවන්කම තියෙන්න පුළුවන්. but මම මේක John Kills ළඟ තමයි ගෙන්නුවේ. right මේ තියෙන්නේ box එක. right අපි බලමු මේකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. so this is the first time I'm doing a unboxing කරන පළවෙනි වතාව phone එක. right අනිත් phones වගේම Samsung logo එකත් එක්කලා තියෙනවා manual එක. right ඊට පස්සේ ඇතුලේ තියෙනවා mobile phone එක. ඔයාලට බලන්න පුළුවන්. right සහ SIM removal tool එක තියෙනවා. right ඒක තියෙන phone එක A05 කියලා ගහලා. right SIM removal tool එක තියෙනවා. අපි බලමු තාම මොනවද තියෙන්නේ කියලා එකේ. මං හිතන්නේ චරයි ඊට වඩා දෙයක් නැහැ. දැන් අලුතෙන් එන මොබයිල් ෆෝන්ස් වල ඇත්තටම chargers එන්නේ නැහැ. right අපි බලමු මේකේ box එක documents තියෙන box එකේ මොනවද තියෙන්නේ කියලා. right මේකේ තියෙනවා warranty card එක. right Samsung සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් තියෙනවා. ඒ වගේම USB type C දෙපැත්තම type C charging cable එකක් තියෙනවා. දැන් ගොඩක් වෙලාවට එන mobile phones වල trend එක තමයි right C type charging cable එකක් තමයි තියෙන්නේ. right හරි අපි මේක බලමු switch on කරලා මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා. right මේ පළවෙනි පාර මම මේක ස්විච් ඔන් කරනවා. එහෙනම් ජය වේවා. right Samsung Galaxy කියලා boot වෙනවා පේනවා ඔයාලට. මේක ආයෙත් මතක් කරන්න 6GB RAM සහ 128GB internal memory තියෙන phone එකක්. right right අපි බලමු මේකේ මේ තියෙන ස්ටිකර් එක ගලවලා බලමු. right ඔයාලට පේනවා ඇති welcome screen එක තියෙනවා. sorry start එකත් එක්කලා setup කරගන්න පුළුවන්. right for your review end user agreement එක අපි accept කරමු.
privacy policy, right? Agree to all දුන්නත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ next කරන්න තියෙන්නේ. right? setup you complete කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ෆෝන් එක කොච්චර ලස්සනද කියලා. right? as usual සාමාන්‍ය පරිදි ෆෝන් එක right? ඒ වඩා බලමු කැමරා මොනවා වගේද කියලා. right? ඔයාලට පේනවා කැමරා quality එක ඇත්තටම හොඳයි. right? plus video, right? video mode එකක් තියෙනවා. right? mainly උනුනේ මට කැමරා පෙන්වන්න. right? අර වගේම සාමාන්‍ය පරිදි Samsung apps ටික තියෙනවා. right? ඇත්තටම හොඳ ලස්සන build quality එකක් තියෙන mobile එකක්. මේ ඇවිල්ලා Samsung A05 6GB RAM plus 128GB internal memory. හරි. මේ වගේම තවත් unboxing video එකකින් අපි ළඟදීම හම්බෙමු. social අපි YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell button එකත් click කරන්න. Thank you. Bye.